අද මම යන්නේ මාළු ග්‍රිල් කරන්න. නමුත් මේක oven එකේ නෙමෙයි මම කරන්නේ pan එක කරන්නේ. අපි බලමු කොහොමද කරන්නේ මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මේ සඳහා අවශ්‍ය කරනවා ඔරිගනෝ තේ හැඳි 2යි, ඔලිව් ඔයිල් මිලිලිටර් 50යි, 3-5 කුඩු තේ හැඳි 2යි, කහ තේ හැඳි 1යි, මිරිස් කුඩු තේ හැඳි 2යි, කොත්තමල්ලි කොළ මම පොඩියට කපාගෙන තියෙනවා ග්‍රෑම් 10ක්, ලුණු රස අනුව ගන්න. ලුණු මේ විදිහට කපලා තියෙනවා ග්‍රෑම් 150ක් දෙහි ගෙඩියක්. ඊට පස්සේ මිරිස් අමු මිරිස් නමුත් පැහිච්ච එකම මම අරන් තියෙනවා ග්‍රෑම් 75ක්. ඒක මේ විදිහට කපාගෙන තියෙනවා. පැහිච්ච රතු පාට වෙච්ච කරල් වලින් ග්‍රෑම් 75ක් අරන් තියෙනවා. ඉඟුරු ග්‍රෑම් 10යි, බෙල් ලිව්ස් කොළ 2යි, සුදු ලුණු ග්‍රෑම් 15යි. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපි දැන් මාළු ග්‍රිල් කර ගන්න ඕන මිශ්‍රණය හදා ගන්න ඕන. අපි දැන් යන්නේ මිශ්‍රණය හදා ගන්න. අපි පළවෙනියට එකතු කරනවා අවු මිරිස් ටික. ඊට පස්සේ අපි බේ ලියුස් කොළ දෙක එකතු කරනවා. ඉඟුරු සුදු ලුණු ටික එකතු කරනවා. ඉඟුරු ටික දැම්මා, සුදු ලුණු, කහ, මිරිස් කුඩු, ඔරිගනෝ 3-5 කුඩු, කොත්තමල්ලි කොළ ටික, ඔලිව් ඔයිල් ටික, දෙහි යුෂ අපි මේකට දෙහි ගෙඩියකම දෙහි යුෂ දානවා. අන්තිමට අපි එකතු කරනවා ලුණු තමන්ගේ රස අනුව එකතු කරගන්න. මම තේ හැඳි භාගයක් එකතු කරා. දැන් අපි මේ මිශ්‍රණය හොඳට බෙන්ඩර් කරගන්න ඕන ක්‍රීම් එකක් වගේ වෙන්න. දැන් මම මේ තියෙන බෙන්ඩර් කරගත්තු මිශ්‍රණය දැන් මේක හොඳට ක්‍රීම් වෙලා තියෙන්නේ. අපිට දැන් ඊළඟ පියවර තියෙන්නේ. දැන් අපි ඊළඟ පියවර දැන් අපිට දැන් තියෙන්නේ මේ මිශ්‍රණය මේ මාළුන්ගේ හොඳට තවරන්න. ඊට ඉස්සර වෙලා මේ මාළු ටික අපි කපා ගන්න ඕන මෙන්න මේ විදියට. මේ තියෙන මේ ආකාරයට මේක දෙපැත්තම කරගන්න ඕන. මෙන්න මේ විදියට මෙන්න මේ විදියට කපා ගන්න ඕන. කපාගෙන තමයි අපි මිශ්‍රණය මාළුන්ගේ දවටන්න ඕන. මේ මිශ්‍රණය මාළුන්ගේ දවටලා අඩුම ගානේ පැයක්වත් තියන්න ඕන. මම කලින් මිශ්‍රණය දවටලා මාළු පැය 6ක කාලයක් තියාගත්තා සීතකරණය ඇතුලේ. මේ තියෙන්නේ මාළු මම මේක මීට පැය 6කට ඉස්සර වෙලා මේ මිශ්‍රණය දවටලා සීතකරණය ඇතුලේ තියලා තිබ්බේ. අපි දැන් මේ මාළු එක තමයි ග්‍රිල් කරගන්නේ. අඩුම ගානේ මිශ්‍රණය තැවරුවට පස්සේ පැයක්වත් මාළු ටික තියලා තියන්න ඕන. දැන් මම යන්නේ මාළු ටික ග්‍රිල් කරගන්න. මම දැන් මේකට පාවිච්චි කරන්නේ ග්‍රිල් කරන්නම තියෙන පෑන් එකක්. අපිට මේකට සාස් පානක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් රොටි පුච්චන තැටියක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඕනම පෑන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක ග්‍රිල් කරන්නම තියෙන විශේෂිත පෑන් එකක්. අපි දැන් මේක රත් වෙන්න තියලා තියෙන්නේ මම. දැන් මේකට අපි තෙල් ටිකක් දාගමු රත් වුණාට පස්සේ. මම ඒකට ভেජිටබල් ඔයිල් පාවිච්චි කරනවා. ඔකට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. හොඳට මේක එහාට මෙහාට යවන්න. මෙන්න මේ විදිහේ රොටි රැල්ලක් උනත් පාවිච්චි කරන්න පුළුවන් අපි රොටි පුච්චන්න ගන්න. දැන් මේක හොඳට රත් වෙලා තියෙන්නේ. අපි අර ගත්තු ලුණු ටික මේක උඩට ඊට පස්සේ මෙන්න මේ විදිහට දාගන්න. පෑන් එක හොඳට තුනට පස්සේ ගින්දර මීඩියම් හීට් එකට අපි අඩු කරගන්න. ඊට පස්සේ අපේ මාළු ටික මෙන්න මේ විදිහට අපි දැන් මේක ලෝ හීට් එකේ ග්‍රිල් වෙන්න ආරෙනවා. අපි දැන් මේක අනිත් පැත්ත හරවමු. දැන් මේක එක පැත්තක් විනාඩි 10ක් තියාගත්තා. දැන් බලමු අපි අනිත් පැත්ත හරවන්න. මේ විදිහට පළවෙනි විනාඩි 10 ඉවරයි. දැන් මම අනිත් පැත්ත හරවගත්තේ. අපි අනිත් පැත්ත මේ විදිහට විනාඩි 10ක් ග්‍රිල් කරගමු. දැන් මම
දෙවෙනි විනාඩි 10 ගිහිල්ලා තියෙන්නේ. මම දැන් අයිමත් අනිත් පැත්ත හරව ගන්නවා. අපි දැන් මුලින් දාපු පැත්ත තව විනාඩි 5ක් තියෙනවා. දැන් මම විනාඩි 5ක් තියාගත්තා. ඒ කියන්නේ පළවෙනි පාර විනාඩි 10ක් තියාගත්තා. අනිත් පැත්තත් විනාඩි 10ක් තියාගත්තා. ඊළඟට හරවලා තව විනාඩි 5ක් තියාගත්තා මේ පැත්ත. දැන් අයිමත් අනිත් පැත්තට හරවමු. අනිත් එක මම ඉතුරු වෙලා තිබිච්ච මිශ්‍රණය ටිකක් මේ ගොඩට ගාලා දැම්මා. මේ පැත්තත් තව විනාඩි 5ක් තියාගමු. දැන් අපි අනිත් පැත්තත් විනාඩි 5ක් තියාගෙන ඉවරයි. අපිට දැන් ඉතින් මේ මාළුව අපිට දැන් ගිල් කරගෙන ඇති. අපිට දැන් වයින් කරගන්න පුළුවන්. අපි අනිත් දෙන්න තව විනාඩි 5 වගේ තියාගමු. දැන් මේක මේ පැත්ත අපි හරවමු. මේ ක්‍රමයට තමයි කරගන්න තියෙන්නේ. ඒ කියන්නේ විනාඩි 10 පළවෙනියට විනාඩි 10 දෙපැත්ත තියන්න පුළුවන්. ඊළඟට විනාඩි 5න් 5ට දෙපැත්ත හරව බලන්නයි තියෙන්නේ තමන්ගේ ගානට මාළුව බිල් වෙලාද කියලා. දැන් මම විනාඩි 5ක් තිබ්බා. දැන් මම අයිමත් අනිත් පැත්තත් ඒ විදිහටම විනාඩි 5ක් තියනවා. මේ මාළුවත් බා ගන්න පුළුවන්. මම මේක විනාඩි 40ක් තියාගත්තා. අර මුලින්ම බාගත්තු මාළුව විනාඩි 30යි. මේ දෙක විනාඩි 40ක් තියන්න ඕන. දැන් මේ දෙකත් ඇති. මාළු ටික ග්‍රිල් කරගෙන ඉවරයි. මට එක මාළුවෙක් ග්‍රිල් කරගන්න පැය භාගයක් ගියා. අනිත් දෙන්නටම විනාඩි 40 ගානේ ගත වුණා. අර වගේ මුලින් විනාඩි 10කුත් ඊළඟට විනාඩි 10යි ඊළඟට විනාඩි 5න් 5ට බලන්න පුළුවන්. එහෙනම් දැන් මාළු ග්‍රිල් කරගෙන ඉවරයි. ඔකට ටිකක් ග්‍රිල් කරලා බලන්න. ලයික් එකකුත් දාන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. අපි එනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.